ඔන්න වෙනද වගේම මම අදත් ආව ලස්සන වීඩියෝ එකකින් වචන 20ක් එක වාක්‍ය 20ක් අරගෙන එදිනෙදා භාවිතයට මේ වාක්‍ය වාට ගොඩාක්ම වැදගත් වෙනවා. ඒක නිසා වීඩියෝ එක ඉවරනකම් බලන්න. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. now කියලා කියන්නේ දැන් කියන තේරුම. I am on my way to Colombo now. මම දැන් කොළඹ යන ගමන් ඉන්නේ. මම දැන් කොළඹ යන ගමන් ඉන්නේ. කවුරු හරි ඔයාගෙන් අහනවා කෝල් එකක් දාලා ඔයා කොහෙද ඉන්නේ? ඔයා කොහෙද ඉන්නේ කියලා ඇහුවට පස්සේ ඔයා කියනවා මම දැන් කොළඹ යන ගමන් ඉන්නේ. දැන් කොළඹ යන ගමන් ඉන්නේ. I am on my way to Colombo now. now කියන්නේ දැන් කියන තේරුම. එතකොට මම කියන්නේ කොහොමද මම මඩකලපුවේ යනවා කියලා. I am on my way to Batticalow now. Batticalow කියන්නේ මඩකලපුවට. could කියලා කියන්නේ can එකේ අතීත කාලේ can පුළුවන් could කියන්නේ පුළුවන් වුණා කියන එක. නමුත් මෙතන අදහස් වෙන්නේ එහෙම නෙමෙයි helping verb එකක් විදිහට. එහෙම නැත්නම් යම් කිසි ප්‍රශ්නයක් අහනකොට කාරුණිකව අහන්න පුළුවන් ක්‍රමයක් තමයි could යොදාගෙන අහන්නේ. Could you please help me? Could you please help me? කරුණාකරලා මට උදව් කරන්න පුළුවන්ද? එහෙම අපි සරල විදිහට අපි අහනවනේ. එහෙම නැත්නම් අපි කියන්නේ හරි අහිංසක විදිහට කෙනෙක්ගෙන් අහනවා. අනේ කරුණාකරලා මට උදව් කරන්න පුළුවන්ද? Could you please help me? Could you please help me? come කියලා කියන්නේ එනවා. come වහතරම දන්න වචනයක් නේ. come කියන්නේ එනවා. ක්‍රියාපදේ come. I will come early. මම කලින්ම එන්න. I will come early. මම කලින් එන්න. මොකද වෙන දවස්වලට ඔයා පරක්කු වෙනවා නම් ගෙදර ඉන්න කාට හරි වාට කියන්න ඕන නම් අද මම කලින් එනවා. මොකද මේ බණ ගෙදරක් තියෙන නිසා මට අනිවාර්යෙන් කලින් එන්න වෙනවනේ. I will come early. මම කලින් එන්න. I will come early. එතකොට අපි කියන්නේ කොහොමද? එයා කලින් ඒවි කියලා. He will come early. He will come early. එයා කලින් ඒවි. your කියන එකේ තේරුම ඔයාගේ. your කියන එකේ තේරුම ඔයාගේ කියන එක. Your friends is working there. Your friend is working there. ඔයාගේ යාළුවා වැඩ කරන්නේ එහි. දැන් අපි තැනක් හරියටම කියන්නේ නැතුණා එහා එහි වැඩ කරන්නේ. එයා වැඩ කරන්නේ එහි. එයා එහි තමයි ඉගෙන ගන්න කියලා කියනවනේ අපි. Your friend is working there. Your friend is working there. him කියන එකේ තේරුම එයාව ඔහුව කියන එක. අපි මේකට උදාහරණයක් අරගෙන බලමු. මම එයාව ඊයේ දැක්කා. I saw him yesterday. I saw him yesterday. එතකොට මම කියන්නේ කොහොමද? අද උදේ මම එයාව දැක්කා. I saw him today morning. This morning කියලා කියන්නත් පුළුවන්. I saw him. him කියන්නේ කොහොම හරි ඔහුව කියන එක. I saw him yesterday. මම එයාව ඊයේ දැක්කා. see කියන්නේ දකින්නවා කියන එක. see කියන්නේ දකින්නවා කියන එක. අපි එකකින් වාක්‍යයක් හදලා බලමු. Didn't you see that? ඔයා එක දැක්කේ නැද්ද? අතීත කාලෙන් තමයි අහන්නේ. Didn't you see that? ඔයා එක දැක්කේ නැද්ද? ඔයා මොකක් හරි දෙයක් තියෙන්න ඇති නමුත් ඒක ඔයා දැක්කේ නැහැ. එහෙම වුණාම කෙනෙක් ඔයන් අහනවා ඔයා එක දැක්කේ නැද්ද? මම මේක එතන තියලා තිබ්බනේ. ඔයා එක දැක්කේ නැද්ද? Didn't you see that? Didn't you see that? ඔයා එක දැක්කේ නැද්ද? just කියලා කියන්නේ මේ දැන් කියන එක අඟවන්න අපි යොදා ගන්න වචනයක්. I just came. මේ දැන් ආව විතරයි. මම මේ දැන් ආවි කියන එක තමයි I just came කියලා කියන්නේ. just කියලා කියන්නේ මේ දැන් කියන එක. එතකොට අපි කොහොමද කියන්නේ එයා දැන් ගියා විතරයි කියලා? He just went. එයා දැන් ගියා විතරයි. just කියලා කියන්නේ මේ දැන් කියන අර්ථය දෙන්නේ. මම මේ දැන් ආව විතරයි. I just came. out කියලා කියන්නේ ක්‍රිකට් වල තියෙන අවුට් එක ගැන නෙමෙයි මම කතා කරන්නේ. අවුට් කියලා කියන්නේ එළිය පිටත කියන එක. May I go out? මම එළියට යන්නද? May I go out? සාමාන්‍යයෙන් කාරුණිකව අහනවනේ. May I go out? මම එළියට යන්නද එපාද? මම එළියට යන්නද? May I go out? this කියන එකේ බහුවචනේ තමයි these කියලා කියන්නේ. මේ බෑග් මගේ. These bags are mine. අපි කියන දවයි කියන්නේ මේ බෑග් මගේ. එකක්වත් අල්ලන්න එපා. මේ බෑග් මගේ ඈ. එහෙම කියලා කියනවනේ. මේ බෑග් නම් මගේ එකක්වත් අල්ලන්න එපා. මොකද මම හරි අමාරුයි මේව ගත්තේ. These bags are mine. මේ බෑග් මගේ. to කියන එකේ තේරුම මොකද්ද? to කියන එකේ තේරුම තමයි දෙක කියලා කියන්නේ. to කියන එකේ තේරුම දෙක. මට මේ දෙක ඕන. කාටවත්ම දෙන්න එපා. මට මේ දෙක ඕන. I need these two. these කියලා ආවේ මොකද එකකට වඩා වැඩි ඒ නිසා බහුවචන වෙන්න ඕනේ. ඒ නිසා තමයි these කියලා ආවේ. I need these two. මට මේ දෙක ඕනේ. our කියන එකේ තේරුම අපේ කියන එක. අපේ දුව විභාගේ පාස් වුණා.
එහෙම කියලා ආඩම්බරෙන් අම්මලා තාත්තලා කියනවනේ තව කට්ටියත් එක්ක ගමේ අනිත් අයත් එක්ක උනත් කියනවනේ. පවුලේ නෑදෑයොත් එක්ක හරි ආඩම්බරෙන් කියනවා. අපේ දුව විභාගේ පාස් වුණා. අපේ දුව විභාගේ පාස් වුණා. Our daughter passed the exam. Our daughter passed the exam. The exam කියලා ඉන්නේ මොකද exam කියන එක e අකුර vowel sound එකක්. ඒක නිසා the exam කියලා තමයි එන්න ඕන. අපේ daughter දුව pass සමත් වුණා. the exam විභාගයේ සමත් වුණා. අපේ දුව විභාගයේ පාස් වුණා. then කියන එකේ තේරුම ඊට පස්සේ කියන එක. then ඊට පස්සේ මම ඊට පස්සේ ගියේ පල්ලියට. මොකක් හරි වැඩක ඉඳලා අනිවාර්යෙන් පල්ලිය යන අය ඉන්නවනේ. ටයිම් එකට පල්ලිය යන අය ඉන්නවා. වෙලාවට කලාවට තමන්ගේ ආගම දහම අදහන්න පල්ලියට යන අය ඉන්නවා. I went to church then. I went to church. church කියන්නේ ක්‍රිස්තියානි පල්ලිය කියන එක. මම ඊට පස්සේ ගියේ පල්ලියට. I went to church then. මේ දේවල් කරන්නේ කොහොමද? ඔයා කොහොමද කරේ මේ දේවල්? ඔයා කොහොමද මේ දේවල් කරේ? මේ දේවල් කරන්නේ කොහොමද? How to do these things. things කියලා කියන්නේ දේවල් කියන එක. how කියන්නේ කොහොමද? ඔයා හොඳටම දන්නවනේ. like කියලා කියන්නේ කැමති කියන එක. like කැමති. අපි හැමෝම කැමති දේවල් තියෙනවා. I like this bag. shop එකකට ගිහිල්ලා ඇව්වට පස්සේ බෑග් වලින් එකක් තෝරගෙන කියනවා මම මේ බෑග් එකට කැමතියි. I like this bag. මම මේ බෑග් එකට කැමතියි. because කියන එකේ තේරුම නිසා කියන එක. නිසා I am laughing because I am happy. මම hina වෙන්නේ සතුටු නිසා. මට සතුටු නිසා. ගොඩක් අය දුක් වුණකොට hina වෙන්නේ නෑනේ. new කියලා කියන්නේ අලුත් කියන එක. new කියන්නේ අලුත් කියන එක. මට අලුත් මේස් කුට්ටන් තියෙනවා. ඔයා මේක තියාගන්න. මට අලුත් මේස් කුට්ටන් තියෙනවා. I have new pair of socks. socks කියන්නේ මේස් කියන එක. pair of socks කියන්නේ මේස් කුට්ටන් කියන එක. එක මේස් එකක් විතරක් නෙවෙයි. මේස් දෙකක් තියෙනවානේ. ජෝඩුවකට මේස් දෙකක් තියෙනවා. ඒක නිසා I have new pair of socks. මට මේස් කුට්ටන් තියෙනවා. also කියලා කියන්නේ කියන තේරුම එන්නේ ඔන්න බලන්න. I also go there. මමත් එහෙ යනවා. I go there. මම එහෙ යනවා. I also go there. මමත් එහෙ යනවා. එහෙම කියලා කියනවනේ අපි. මමත් එහෙ යනවා. I also go there. එතකොට අපි කොහොමද කියන්නේ? එයත් එහෙ යනවා. He also goes there. එතනට goes එන්නේ මොකද? he කියලා කියන්නේ ඒක වචනයක් නිසා. first කියලා කියන්නේ පළවෙනි කියන එක. පළවෙනි. එතකොට මොකද්ද උදාහරණය? මේක මගේ පළමු අත්දැකීමයි. This is my first experience. experience කියන්නේ අත්දැකීම. This is my first experience. මේක මගේ පළවෙනි අත්දැකීම. සමහරවිට අත්දැකීම් ගොඩාක් තියෙනවා. සමහරවිට පළවෙනි අත්දැකීම මේක වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මම කියන්නේ this is my first experience. way කියන එකේ තේරුම තමයි ක්‍රමය. එහෙම නැත්නම් මාර්ගයක් කියන එකටත් අපි way කියලා කියනවා. මේ දෙකම ඔයාලට ගන්න පුළුවන්. උදාහරණයක් අපි අරගෙන බලමු. This is a new way. මේක අලුත් ක්‍රමයක්. කියලා කියන්න පුළුවන්. This is a new way. මේක අලුත් මාර්ගයක්. මේක අලුත් පාරක් කියලා කියන්නත් පුළුවන්. ওই දෙකම කියන්න පුළුවන්. This is a new way. මේක අලුත් ක්‍රමයක්. than කියන එකේ තේරුම වඩා කියන එක. වඩා. I feel better now than before. මට දැන් කලින්ට වඩා හොඳයි. දැන් ඔයාට එකමට හරි උණ හැදලා තිබුණ කියලා හිතන්නකෝ. උණ හැදිච්ච වෙලාවේ අසනීපයිනේ ගොඩක්. ඊට පස්සේ බෙහෙත් ගත්තට පස්සේ දවස් දෙකක් යනකොට කලින්ට වඩා ගොඩක් දුරට හොඳ වෙනවා. ඒක නිසා ඒ විදිහට තමයි අපි කියන්නේ මට දැන් කලින්ට වඩා හොඳයි. කලින් අමාරු තත්ත්වේ දැන් නැහැ. දැන් යම්කිසි ප්‍රමාණයකට හොඳයි කියන එක තමයි කියන්නේ. I feel better now than before. ඒ වාක්‍යයත් එක්ක මේ වාක්‍ය 20 අවසන් වෙනවා. තවත් මේ වගේම රසබර ලස්සන ඉගෙන ගන්න අලුත්ම සරල වාක්‍ය 20කින් හමු වෙනතුරු ඔයාට සුබ දවසක්.